Hello food lovers. Cook with Hubby and Sudhu YouTube channel එකට වෙනද වගේ අදත් ඔයාලා හැමදෙනාම ආදරයෙන් පිළිගන්නවා. අද අපි ඔයාලට පෙන්වන්නේ chicken shawarma කඩේ රසට ගෙදරදීම රසත හදාගන්න විදිය. එහෙමනම් අපි වැඩි කතා නැතුව අවශ්‍ය ද්‍රව්‍ය බලමු. අපි මුලින්ම චිකන් ටික සීසන් කරගමු. අපි චිකන් ටික හොදගෙන අරගෙන තියෙනවා. මේ වගේ සාමාන්‍ය ගානට කපා ගන්න. අපි චිකන් එකට දෙහි බෑයක විෂ එකතු කරගෙන තියෙනවා. දැන් කහ, මිරිස් කුඩු, ගම්මිරිස් කුඩු, යෝගට් කප් භාගයක් හා ලුණු එකතු කරගන්න. ඔයාලට යෝගට් වෙනුවට ඕන නම් කර්ඩ් එකතු කරගන්නත් පුළුවන්. මේ විදියට හොඳින් කවලම් කරගන්න. සීසන් කරගත් චිකන් එක මේ විදියට ලන්ච් ෂීට් එකකින් වහලා විනාඩි 10ක් 15ක් ශීතකරණයේ තියාගන්න. දැන් අපි ෂවර්මා එකට අවශ්‍ය ඩෝ එක හදාගමු. ඩෝ එක හදාගන්න භාජනයට පිටි, බේකින් පවුඩර් හා ලුණු රස අණුව එකතු කරගෙන පිටි ටික මේ විදියට ටිකක් කවලම් කරගන්න. දැන් මේ විදියට මද රස්නේ වතුර ටික ටික එකතු කරගෙන ඩෝ එක හදාගන්න. අතේ නොයලන ගානට පිටි ඩෝ එක හදාගන්න. පිටි ඩෝ එක වැඩිය නීට් කරගන්න අවශ්‍ය නැහැ. එතකොට රොටිය තුනී කරගන්න අමාරු වෙනවා. පිටි ඩෝ එකට තෙල් මේස් හැඳි දෙකක් දාගෙන මේ විදියට ඩෝ එකේ තවරගන්න. විනාඩි 10ක් 15ක් තෙත කිචන් ටවල් එකකින් වහලා තියාගන්න. විනාඩි 10කට පසුව ශීතකරණයේ තැබූ සීසන් කරගත් චිකන් ටික අපි දැන් බෙදගමු.
මේ ගාන්ට චිකන් ටික බැදගන්න. අපි දැන් ෂවර්ම එකට අවශ්‍ය ෆිලින් එක හදාගමු. මුලින්ම අපි පෑන් එකට තෙල් මේස් හැඳි 3ක් එකතු කරගමු. තෙල් ටික රත් වුණාම ලූණු ටික එකතු කරගන්න. මේ විදියට ලූණු ටිකක් ලොකුවට කපා ගන්න. කරපෙන්චා ටිකත් පොඩියට කපාගෙන එකතු කරගන්න. අවමිරිස් ටිකත් එකතු කරගන්න. තක්කාලි ටිකත් එකතු කරගමු. දැන් අපි ග්‍රේට් කරගත් කැරට් ටික එකතු කරගමු. දැන් කහ තුන පහ මිරිස් කුඩු හා ගම්මිරිස් කුඩු එකතු කරගන්න. හොඳින් කවලම් කරගන්න. දැන් අපි බැදගත් චිකන් ටික එකතු කරගමු. සෝයා සෝස් ටිකත් එකතු කරගන්න. ඔයාලා රස අනුව ලුණු එකතු කරගන්න. දැන් අපේ ෂවර්මා ෆිලින් එක හදලා ඉවරයි. මේ අපේ විනාඩි 15කට පසු ඩෝ එක. අපි දැන් ෂවර්මා රොටිය හදාගන්න ඩෝ එක සාමාන්‍ය කොටස් වලට කපා ගමු. මේ විදියට ඩෝ බෝල්ස් හදාගන්න. දැන් අපේ ඩෝ බෝල්ස් ෂවර්මා රොටි එකක් විදියට හදාගමු. බෝඩ් එකට පාම් පිටි ටිකක් ඉහා ගන්න. එතකොට අපිට රොටි එක හදාගන්න ලේසි.
ඔයාලා රොටි එක හදාගද්දී ගොඩක් තුනී කරගන්නේ නැතුව මේ විදියට හදාගන්න. දැන් අපේ ෂවර්මා රොටි එක පෑන් එකේ හදාගමු. ගින්දර සාමාන්‍ය මට්ටමේ තියාගන්න. පෑන් එකට තෙල් මේස හැන්දක් එකතු කරගන්න. මේ විදියට බබල්ස් එනකොට රොටි අනිත් පැත්තට හරව ගන්න. මේ විදියට බ්‍රවුන් ස්පොට්ස් එනකොට පෑන් එකෙන් අරගෙන කිචන් ටවල් එකට දාලා වහගන්න. මොකද එහෙම කරොත් තමයි රොටිය සොෆ්ට් වෙන්නේ. දැන් අපි ෂවර්මා එකට අවශ්‍ය කොක්ටේල් සෝස් එක හදාගමු. ඒකට අපිට තක්කාලි සෝස් හා මයොනීස් සෝස් අවශ්‍ය වේ. මේ පෙන්වන විදියට මිශ්‍රණය හදාගන්න. මේ තියෙන්නේ සාදාගත් කොක්ටේල් සෝස් එක. දැන් අපි චිකන් ෂවර්මා හදාගමු. මේ බලන්න අපේ ෂවර්මා රොටි එක හොඳ සොෆ්ට් එකට තියෙනවා. මුලින්ම රොටිය කොක්ටේල් සෝස් එක හොඳට තවර ගන්න. දැන් සලාද කොළ මේ විදියට තියාගන්න. ඊට පස්සේ ෂවර්මා ෆිලිං එක දාගන්න. මේ විදියට ෂවර්මා ෆිලින් එකට උඩින් කොක්ටේල් සෝස් දාගන්න. දැන් මේ විදියට රැප් කරගන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත චිකන් ෂවර්මා ටික. මේ විදියට හැදුවත් ගොඩක් රසයි. ඔයාලත් මේ වගේ ගෙදරදීම හදලා රස බලන්න. ඒ වගේම තමයි අපිව සබ්ස්ක්‍රයිබ් කරලා පහළ තියෙන ලයික් බටන් එක ක්ලික් කරලා බෙල් අයිකන් එක ටර්න් ඔන් කරගන්න අමතක කරගන්න එපා. තවත් රසවත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙමු.